ආයිබෝවන් මම දිනීස් කිචන් YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ පේන්න තියෙන රසම රස චිකන් ඩෙවල් එක කොහොමද හදාගන්නේ කියලා. අපිට මේකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය බලමු. අපිට අවශ්‍ය වෙන මාළු මිරිස් කලල් කීපයක්, සුදු ලුණු ගෙඩි ටිකක්, ඉඟුරු කෑල්ලක්, අමු මිරිස් කලල් ටිකක්, රතු ලුණු ගෙඩි ටිකක්. ඊට අමතරව අපිට අවශ්‍ය වෙනවා ටොමැටෝ සෝස් ටිකක්. චිකන් කිලෝ එකක් ප්‍රමාණයක් තමයි තියෙන්නේ. අපි ඉතින් මේකට මිරිස් කුඩු ටිකක්, සරක් කුඩු ටිකක්, කහ කුඩු ටිකක්, ලුණු කුඩු ටිකක් දාලා හොඳට අනා ගන්න ඕනි. මෙන්න මේ විදිහට හොඳට අනා ගන්න චිකන් එකේ තැවරෙනකම්. මෙන්න මේ විදිහට හොඳට චිකන් වල හොඳට 3-5 කුඩු ටික ගෑවෙනකම් මේ විදිහට හොඳට අනා ගත්තට පස්සේ අපි මේක වහලා විනාඩි 10ක් 15ක් විතර තියා ගන්නවා. එතකන් අපිට අවශ්‍ය දේවල් ටික අපි හදාගමු. මාළු මිරිස් ටිකක් මෙන්න මේ විදිහට කපා ගන්නවා. චිකන් ඩෙවල් එකක් දාන හින්දා මෙන්න මේ විදිහට ලොකුවට තමයි අපි මාළු මිරිස් කපා ගන්නේ. මේ තියෙන අපි කපාගත්ත මාළු මිරිස් කෑලි ටික. ඊට පස්සේ අපි අමු මිරිස් කපා ගමු. මෙන්න මේ විදිහට මම දෙකට කපලා තමයි අමු මිරිස් ගන්නෙ. මේ තියෙන්නේ මං කපාගත්ත අමු මිරිස් කෑලි ටිකක්. ඊට පස්සේ අපි රතු ලුණු ගෙඩි ටිකක් කපා ගමු. මෙන්න මේ විදිහට මම දෙකට රතු ලුණු ගෙඩියක් දෙකට වගේ කපා ගන්නවා. මේ තියෙන්නේ මම කපාගත්ත රතු ලුණු කෑලි ටිකක්. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන සුදු ලුණු ගෙඩි ටිකක්, ඉඟුරු කෑල්ලයි අපි මෙන්න මේ විදිහට තලා ගන්න ඕනි හින්දා මෙන්න මේ විදිහට පොඩියට මම කපා ගන්නවා. ඊට පස්සේ වංගෙඩියට මේ විදිහට දා ගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ විදිහට අපි ඉඟුරුයි සුදු ලුණුයි තලා ගන්නවා. අපි ඒකට තලාගත්ත ගම්මිරිස් කුඩු ටිකක් දාලා ආයෙ චුට්ටක් හොඳට මික්ස් වෙනකන් හොඳට තලා ගන්න ඕනි මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි තෙල් තාච්චියේ ලිපේ තියලා මෙන්න මේ විදිහට තෙල් ටිකක් දාලා අපි චිකන් කෑලි ටික බෙද ගන්න ඕනි. මෙන්න මේ විදිහට තෙල් එකේ චිකන් ටික අපි බෙද ගන්නවා. මෙන්න මේ විදිහට රන්මන් වට වෙනකම් තෙල් එකේ අපි චිකන් කෑලි ටික බෙද ගන්න ඕනි. මෙන්න මේ විදිහට බැඳගත්තාම අපි ඒ ටික බා ගන්නවා මෙන්න මේ විදිහට. මේ තියෙන මම බෙදගත්ත චිකන් කෑලි ටික. ඊට පස්සේ අපි තෙල් තාච්චිය ලිපේ තියලා මම බෙදගත්ත තෙල් වලින් චුට්ටක් දාගත්තා. ඊට පස්සේ ඒකට අපි පේස්ට් එක එකතු කර ගන්නවා. ඒක චුට්ටක්
තෙලේ බැදීගෙන එනකොට අපි කපාගත්ත අමාළු මිරිස්, රතු ලුණු, අමු මිරිස් කෑලි ටිකත් එකතු කරගන්නවා. මේක තෙල් එකේ විනාඩි 2-3ක් විතර ටෙම්පරාදු වෙන්න අපි තියනවා. මද ගින්නේ වගේ. ලිපේ ගින්දර අඩු කරලා මෙන්න මේ විදියට මාළු මිරිස් ටික ටෙම්පරාදු කරගන්න ඕනි. ඉතින් මෙන්න මේ විදියට ටෙම්පරාදු වුණාට පස්සේ අපි මේකට බැදගත්ත චිකන් කෑලි ටිකත් එකතු කරගන්න ඕනි. ඉතින් මෙන්න මේ විදියට බැදගත්ත චිකන් කෑලි ටික අපි එකතු කරගන්නවා. මෙන්න මේ විදියට චුට්ටක් කලවම් කරගෙන අපි ඊට පස්සේ අපි මේකට තක්කාලි සෝස් ටිකකුත් එකතු කරගන්නවා. මෙන්න මේ විදියට. ඉතින් මෙන්න මේ විදියට තක්කාලි සෝස් ටික චිකන් එකේ තැවරෙනකම් මෙන්න මේ විදියට කලවම් කරගන්න ඕනි. මෙන්න මේ විදියට හොඳට කලවම් කරගන්න. ඉතින් මේ තියෙන්නේ මං හදාගත්ත චිකන් ඩෙවල් එක. ඉතින් ඔයාලත් මේ සරල විදිහට චිකන් ඩෙවල් එක හදලා බලන්න. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරේ නැත්නම් අදම subscribe කරන්න, comment කරන්න, like කරන්න, share කරන්න. තවත් දවසක මේ වගේ රසම රස වීඩියෝ එකකින් හමු වෙමු.